හෙලෝ අයිබෝන් ඉතින් මේක ඇවිල්ලා ට්‍රැවල් වීඩියෝ එකක් නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ thumbnail එකෙන් දැකලා ඇවිල්ලා තියෙන්නේ මේක අපේ ගෙදරට හොරෙන් PC build එකේ වීඩියෝ එක. ඉතින් මම මේක ගැන අප්ඩේට් එකක් Facebook එකේ නම් දැම්මා. කට්ටිය දකින්න ඇති Facebook page එක like කරලා දෙන කට්ටිය. ඉතින් ප්‍රධාන හේතුව තමයි අපිට මැෂින් එක ඕන වුණා මගේ වැඩ වලටයි channel එකේ වැඩ වලටයි. ඉතින් වීඩියෝ edit කරන්න lazy හොඳ මැෂින් එකක් තිබ්බොත් මම කලින් එක පොඩි PC එකක්. ඉතින් ඒක ටිකක් අමාරුයි. අපිට අපි විඩියෝ ගන්න GoPro Hero 7 Black එකක්. ඉතින් ඒකේ 4K සපෝට් කරනවා වීඩියෝ ගන්න පුළුවන්. ඉතින් 4K සපෝට් කරාට එඩිට් කරන්න වෙන වැඩක් නැහැ. ඉතින් ඒකත් හේතුවක් වුණා. ඉතින් සහ PC වල මිල ගණන් දැන් ගොඩක් වැඩි වෙනවා. ඉතින් ඒකයි ඔක්කොම හේතු කාරණා එක තමයි මේ මැෂින් එක හැදුවේ. මේක මම Facebook එකෙන් කන්ටැක්ට් කරගෙන සහ වට හැමතැනම හොයලා බලලා හදපු එකක්. ඉතින් දැන් ඔයගොල්ලෝ බලන්න යන්නේ ඒ PC build එකේ කතාව. හලෝ අයිබෝන්. අද මම තනියම ඇවිල්ලා තියෙන්නේ ගම්පල ඉන්නේ. අද අපේ වැඩවලට අලුත් PC එකක් හදන්න කියලා ආවේ. මේක තමයි shop එක. මම ඇතුළට ගිහිල්ලා විස්තරේ පෙන්නන්නම්. ටිකක් අඩුවට හොඳ බජට් එකකට හදාගන්න පුළුවන් තැන මට Facebook එකෙන් සෙට් උනේ. බලමු අද ගෙදරට වලින් PC build එක කොහොමද වෙන්නේ කියලා. හරි ඔන්න ෆික්ස් හෝම් එකේ වරුණා ඉන්න අපිත් එක්ක. එයා තමයි අද මගේ PC එක හදන්න යන්නේ. බලමු එයාගෙන් ස්පෙක්ට් එක අහලා බලමු කොහොමද වැඩ වෙන්නේ කියලා. වරුණා මොකක්ද අද අපි PC එකට දාන්න යන්නේ? ටික නම් තියෙන්නේ. ඔව්. Wi-Fi 11 දෙන්න එකක් තෝරන් ඉන්නවා. 11400 processor එකක් graphic unit තියෙනවා. අපිට හරියනවා කියලා හිතන්නේ ගොඩක් මේ දවස්වල set එකේ කියලා තේරෙන්නේ B560 වැඩියට ගොඩක් උඩ. හරි මං එයාට කලින් කිව්වා මගේ වැඩේ මොකක්ද කියලා. ඉතින් එයා මට හොඳම බඩු ටික සෙට් කරලා දුන්නා ගානට බජට් එකට. මම බජට් එක සම්පූර්ණයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයගොල්ලොන්ට. හරි ඊට පස්සේ RAM අපි RAM එකකට Corsair එකේ දැන්ට ගොඩක් උඩම level එකක තියෙන Corsair RAM එක LPX 8GB දෙකක්. ඒ කියන්නේ 16GB full kit එකක්. හරි සම්පූර්ණ 16GB RAM එක. ඊට පස්සේ NVMe Kingston original A400 M.2 එකක් අපි use කරගන්නවා මේ වැඩේ. හරි එලගිරි එක main drive එකේ තියෙන්නේ. main drive එකේ තියෙන හරි දැනට ඒ විදිහට තමයි වෙන්නේ. build එක සම්පූර්ණයෙන්ම පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. හරි ඔන්න දැන් අපි ගාව තියෙනවා අපි අද හදපු මැෂින් එක. ඉතින් මේක ගැන මට වැඩි හොඳට දන්න එක්කෙනෙක්. ඉතින් අපි අහගමු මොකද්ද තත්ත්වය කියලා. ඉතින් වරුණයි මොකද්ද මේකේ කතන්දරේ? අපි ෆිනිෂින් එක මේ පේන්නේ ඔයගොල්ලොන්ට. ඉරේෂ් මල්ලිගේ Wi-Fi 11400 build එක. එතකොට අපි build එක පැත්තෙන් බැලුවොත් අපි 1070ක් use කරා Wi-Fi 11400 processor එක. මේ දෙක bottleneck එකෙන් 0 තියෙන්නේ. එතකොට RAM දෙක Corsair use කරා ඉස්සෙල්ලත් අපි දෙක කිව්වා. ඒකට එයාගේ වැඩට ඔබින්න විදිහට අපි hard disk 120GB NVMe එකක් use කරලා තිනවා. ඔය විදිහට තමයි මේ PC එකේ spec එක තියෙන්නේ. මේ කසල් හුරුබුටි පොඩි කේසින් එකකුත් තියෙනවා. RaidMax ලගේ X902 එක. මේකත් වෙළඳ පොලේ මාකටට ගොඩක් අඩුවෙන් මගෙන් හම්බුණා. ඉරේෂ් මල්ලිගෙන් ගන්නවා. එයා ඒ spec එක දාලා තියෙයි ඔයාලගේ වීඩියෝ එකේ description එකේ තියෙයි. මෙතෙන්ට අපි component use කරගත්තා. used parts වගේම brand new parts දෙකම component use කරලා තමයි මේ කරේ. ඒක කරේ මෙයාගේ budget එක තිබ්බ විදිහට දැනට මේ තියෙන situation එක ලංකාවේ මේ budget එකට මේ PC එක මේ විදිහට build කරන්න ගොඩක් අමාරුයි. ඒ නිසා අපි
අපේ ෂොප් එකේම තියෙනවායි දැන් ගොඩක් දේවල් කරනවා ෂොප් එකෙන් ගොඩක් දේවල් යූස් පාර්ට්ස් යූස් කරනවා එතකොට යූස් බ්‍රෑන්ඩ් නිව් කම්බයින් කරලා මේ වගේ හොඳ PC එකක් කරගන්න ඕන නම් Kingston එකට එන්න ඉරේෂ් මල්ලි මාව ට්‍රස්ට් කරලා මෙතන ආවට ගොඩක් ස්තුතියි හරි ඒ විදිහට තමයි වැඩේ වුණේ. ඉතින් මෙච්චර කල් මම වීඩියෝ එඩිට් කරේ. වීඩියෝ කියන්නේ ඔයගොල්ලෝ නම් දැන් දැකලා තියෙන්නේ බ්ලොග් දෙකයි. ඉතින් ඒ දෙක මම එඩිට් කරේ i3 second gen machine එකකින්. ඉතින් PC ගැන දන්න අය මේක ගැන දන්නවා කොච්චර අමාරුද කියලා. පැය 4ක් විතර යනවා වීඩියෝ එකක් එක්ස්පෝර්ට් වෙන්න. ඉතින් මේක තමයි අලුතෙන් අපිට හදාගත්ත machine එක. හරි කිව්වා වගේ මෙච්චර කල් එඩිට් කරේ i3 එකකින් i3 second gen. ඉතින් මේක ගොඩක් උදව් වෙනවා. විශේෂයෙන් කියන්න ඕනේ දැන් අපිට බජට් එකකට වැඩේ කරගන්න ඕනකම තිබ්බේ මට. ඉතින් මම Facebook එකෙන් තමයි මේ අයියෝ කන්ටැක්ට් කරගත්තේ. දාන්නම් description එකේ Facebook page එකයි ඔක්කොම ටික දාන්නම්. මේක ගම්පොල shop එකක්. මෙතනින් එළියට දැස්ස මම්බුලුවක් පේනවා. අපේ පළවෙනි vlog එක ගම්බුලුවා. ඉතින් එහෙම තමයි වැඩේ වුණේ. බජට් එකට මම ගණන් ටිකක් දාන්නම්. ඒකට ඔයගොල්ලන්ට idea එකක් ගත්තා හැකි. PC ගැන දැනුමක් ඔයගොල්ලන්ට තියෙනවා නම් තියෙන කට්ටියට තේරෙයි මේක මොන වගේ එකක්ද කියලා. ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. සම්පූර්ණ PC build එක ඉවර කරා. ඉතින් දැන් අපිට තියෙන අලුත් machine එකක් අද අරයා නෑ. එයාත් එක එන්න බැරි වුණා. ඉතින් ඕක තමයි වීඩියෝ එක. හරි එහෙනම් බලුවට thank you. subscribe කරන්න, page එක දාන්න like කරන්න. ඔය ටික තමයි කියන්නේ නේ. ජය වේවා.